Welcome back to my channel Upeksha Harshani Vlogs. ඔන්න අද මං ආවේ මේ දවස්වල මේ මදුරු කරදරේ තියෙනවනේ අපිට. ඉතින් හැමතැනම ඩෙන්ගු, ඉතින් හරි ප්‍රශ්න මදුරුවන්ගේ. ඉතින් මේ මම අපේ බබාට චූටි පුතාට මේ යූස් කරන ක්‍රීම් එක පෙන්නන්න තමයි ආවේ. මොකද මම දැක්ක මේක ගොඩක් කට්ටිය හොයනවා. මමත් ඇත්තටම TikTok එකේ වීඩියෝ එකක් දැකලා තමයි මේක හොයන්න ගත්තේ. ඊට පස්සේ හස්බන්ඩ් කිව්වම ෆාමසි එක තිබිලා තමයි මේක මම ගත්තේ. ෆාමසි දෙක තුනකම කීපයකම බලලා තමයි හම්බුනේ. මොකද ෆාමසි එකෙනුත් කියලා තිබ්බා මේක හොයාගන්න දැන් අමාරුයි, ඉක්මනට ඉවර වෙනවා. පොඩ්ඩක් ඉන්න අපේ චූටි බබා අඬනවා. හරි, එහෙනම් අපි ආපහු පටන් ගමු. ඉතින් මේක ගහලා තියෙනවා safe on kids and babies කියලා. දැන් මම නම් මගේ පුතාට අවුරුදු 7යි. එයාට තමයි මම මේක පාවිච්චි කරන්නේ. දැන් මගේ චූටි බබාට තාම මාස දෙකක්වත් නෑනේ මං එයාට නම් පාවිච්චි කරන්නේ නෑ. ඉතින් එයා කොහොමත් එළියේ ගෙනියන්නෙත් නැහැ වැඩිය. වැඩිය නෙමෙයි කොහොමත් ගෙනියන්නේ නෑ. ඉතින් අපේ චූටි පුතාට තමයි මම මේ ගාන්නේ. මේකේ ගහලා තියෙනවා safe on kids and babies කියලා. එතකොට මේකේ clinically tested vitamin E and almond oil තියෙනවා කියලා දාලා තියෙනවා. මෙතන යූස් කරන විදිය ingredients ඔක්කොමත් මේකේ දාලා තියෙනවා. එතකොට මේකේ මේ මං ගාව තියෙන ග්‍රෑම් 100, මේකේ ග්‍රෑම් 100 වෙනවා 1250ක්. ඔව් මම මේකේ මේ කොලේ ගැලෙව්වා මට. ඔව් ග්‍රෑම් 100 1250ක් මේකේ වෙනවා. මේකේ තියෙනවා do not apply to eyes, lips and mouth කියලා. හැබැයි මම නම් අත් වලටයි කකුල් වලටයි බෙල්ලටයි තමයි අපේ චූටි පුතාගේ ගාන්නේ. මූණට නම් මම නම් ගාන්නේ නැහැ. තව තියෙනවා මේකේ මේ තුවාල වලට ගාන්නත් එපා කියලා මේක. ඉතින් ඔය ටික තමා මේකේ තියෙන්නේ. මේකේ skin benefits කියලා තියෙනවා non sticky cream, pleasant fragrance, moisturizes skin. Safe for skin even for babies, anytime anywhere protection. ඉතින් ඔය ටික තියෙනවා. ඉතින් මං කලිනුත් කිව්වනේ මේ ග්‍රෑම් 100 එක තමයි 1250. මේ තියෙන්නේ මේ ටියුබ් එක. Up to 8 hours protection කියලා තියෙනවා. ඉතින් මම නම් මෙයාට මේ අපේ චූටි පුතාට ඉස්කෝලේ යද්දී ක්ලාස් යද්දී එහෙම මේක ගාලා යවනවා අත් වලටයි කකුල් වලටයි බෙල්ලටයි. තව ඉතින් පුළුවන් තරම් මේ දිග කලිසම් ඒවා අන්දලා යවනවා. මේ දැන් ඉතින් ක්ලාස් යද්දී මං නම් අමාරු වුණත් සමහර වෙලාවට සපත්තු දාලා එහෙම යවන්නේ. මේ දිග කලිසම් අඳලා අත් දිගත් ඇඳහම ඉතින් අමාරු, ඒත් සමහර වෙලාවට මේ අන්දලා යවනවා ඉතින්. ඉතින් මට මේ ඔයාලටත් කියන්න ඕනේ මම දැක්ක මේක ගොඩක් කට්ටිය හොයනවා ක්‍රීම් එක. ඉතින් මම නම් ඇත්තටම ගත්තේ ෆාමසි එකකින්. ඉතින් මට ඕන වුණා ඔයාලත් එක්ක මේක ෂෙයා කරගන්න. ඉතින් ඔයාටත් පුළුවන් කැමති නම් මේක ගැන තව විස්තර හොයලා බලලා අරගෙන ඔයාගේ බබාට මේක යූස් කරන්න. ඉතින් අපි මේ මදුරුවන්ගෙන් ආරක්ෂා වෙන්න කියලා මේ ක්‍රීම් ගාන එක විතරක් නෙමෙයි. ඒ වගේම අපි වතුර රැඳෙන ස්ථාන විනාශ කරන්න, අපේ අවට පරිසරය පිරිසිදුව තියාගන්න, ඒ වගේම යන යන තැන්වල කුණු දාලා නොඑන්න අපි මතක තියාගමු කියලත් කියන්න කැමතියි. ඉතින් එහෙනම් ගිහින් එන්නම්. Thank you. Bye.